ආයුබෝවන්. මුහුණු පොතේ කිතුණු අපේ දහම් පාසලේ 10 වන සංවත්සර සැමරුම කිතුණු කලා උදානය 2025. පොදු මාතෘකාව කිතු දහමයි යහ දිවියයි. මගේ සම්පූර්ණ නම AAD Sunil Sarath Algama. තරඟ ලියාපදිංචි අංකය M015. තරඟ අංකය සහ තරඟ අංශය තරඟ අංක 12 නිසැඳස් කවි නිර්මාණ තරඟය කවි අංක 3. මාතෘකාව ආගමික සමගියක්. එකම දූපතක පුංචි වෙසෙන අප කුමට කුලල් කා ගහ මරාගෙන එකක් නොව තව බොහෝ ආගම් ලොව හදන්නට මෙහිද සුරැකී. රකින්නට නම් සියලු ආගම්, රැකෙන්නට නම් සියලු ආගම්. ජේසු දෙසුමේ හරය සිත්ගෙන නවමු අපි සිත් සියලු දන වෙත. පස්ස හරවා දත් විරිත්තන වෛරයෙන් කෝපයෙන් නිදහස. සමාවයි ජේසුන් එදා දෙසූ කුරුසියේ යාගය විය ආදර්ශය. නොපැවසූ ජේසුන් නොකළ හැකි දේ සමාව අයදින හැටි කියා දුනි. පරිත්‍යාගය අනුන් යහපත නසයි ආගම් භේද සිරිලක. ස්තුතියි.